තාක්ෂණයේ පිළිබඳ සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්න Danacadamy YouTube channel එකත් තමයි අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්නේ. YouTube content creator කෙනෙක් හැටියට ඔයා අලුතින් කටයුතු කරනවා. ඔයාලට ඉතා ප්‍රයෝජනවත් වෙන application කීපයක් තමයි මේ වීඩියෝ එක පුරාවටම කතා කරන්නේ. කොහොමද වීඩියෝ එකක් edit කරගන්නේ? ඒ වගේම මොන application එකද භාවිතා කරන්නේ? ඒ වගේම ඔයාලගේ search වෙන ranking tag හොයාගන්නේ කොහොමද? ඒ සඳහා මොන ඇප්ලිකේෂන් එක පාවිච්චි කරන්න කියලා, ඒ වගේම thumbnail එකක් හදන්න මොන ඇප්ලිකේෂන් එකද පාවිච්චි කරන්න කියලා මේ විදිහට ඔයාලගේ YouTube වීඩියෝ සඳහා බොහෝ දෙනෙක් අතර ජනප්‍රිය ඇප්ලිකේෂන් කීපයක් තමයි කතා කරන්නේ. එහෙනම් එක දිගට මාව සමග රැඳෙන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජිකයන්ව subscribe කරන්න, අමතක කරන්න bell icon එකත් click කරලා තියාගන්න. මම අලුතෙන්ම වීඩියෝ එකක් දැම්ම සෑනින් ඔයාලගේ ළඟට notification ගෙන්න ගන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතනවනම් like කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ පිළිබඳව වීඩියෝ එකකින් මම කතා කරමු. පළමුවෙන් ඔයාලා YouTube content creator කෙනෙක් විදිහට කටයුතු කරද්දී YouTube app එක අනිවාර්යෙන්ම ඔයාලා ළඟ තියෙන්න ඕන දෙයක්. දෙවනි application එක විදිහට මම කතා කරන්නේ ඔයාලා ගොඩක් වෙලාවට YouTube Studio application එක වගේ YouTube channel එකත් එක්ක තියෙන්න ඕනේ අනිත් application එක තමයි. මේක පුළුවන් ඔයාගේ analytics බලා ගන්න, ඒ වගේම වැඩිපුර මොන videos වලද views එන්නේ, ඒ වගේම ඔයාගේ channel එක monetize channel එකක් නම් මේ මාසේ ආදායම කීයද, ඒ වගේම මොන tagsද ranks වෙන්නේ කියලා බලා ගන්න පුළුවන්, මොන tags වලටද වැඩිපුර views එන්නේ. මෙතන මේ විදියට ඔයාලට YouTube videos වල ඔයාගේ channel එකේ analytics ටික හරියට බලා ගන්න පුළුවන්. තුන්වෙනි application එක විදියට මම කතා කරන්නේ ඔයාගේ YouTube videos shoots කරගන්න ඕන. ඒකට සුපිරිම app එකක් තමයි open camera app එක. මේකේ තියෙන විශේෂත්වය තමයි මේ app එකත් එක්ක connect කරන්න පුළුවන් mic එකක්. ඒ විදිහට ඔයාගේ video creative විදිහට කරගන්න පුළුවන් සුපිරිම app එකක්. ඊළඟට ඔයාලට තියෙන තවත් වැදගත් දේ තමයි මේ shoot කරගත්ත වීඩියෝ මොන වගේ editing app එකක් පාවිච්චි කළාද edit කරගන්නේ කියලා. ඔයාලා දන්නවා මගේ පෞද්ගලික මතය නම් මම ගොඩක් වෙලාවට KineMaster application එක use කරලා තමයි මේ වීඩියෝ edit කරගන්නේ mobile එකෙන්. ඒ වගේම VN editor එකකින් ඔයාලට සුපිරියටම මෙතන edit කරගන්න පුළුවන්. ඒ වගේම මේ KineMaster වගේ application එක ඔයාලා use කරනවා නම් එතනදී ඔයාලට text add කරගන්න පුළුවන්, no copyright music තියෙනවා. ඒ වගේම ඔයාලගේ videos වලට trim කරගන්න පුළුවන්. මේ විදියට සුපිරි option ටිකක් තියෙනවා මේ KineMaster application එක මගින්. ඊළඟට ඔයාලට මම තව දෙයක් දන්නවා. description එකේ ඔයාලගේ description එකේ දාන්න තියෙන cover topics, ඒ වගේ මෙන්න මේ විදිහට cover topics ඔයාලගේ videos වලට ඒවා පහලින් දාන්න තියෙන දාගන්න තවත් සුපිරි app එකක් තමයි copy on text කියලා. මෙන්න මේ application එක. මේ හරහා ඔයාලට description එකේ වැඩ කටයුතු කරගන්න පුළුවන්. හයවෙනි app එක විදිහට මම ඔයාලට අරන් එන්නේ ඔයාලගේ කොහොමද YouTube videos වලට ranking වෙන tags හොයාගන්නේ. rank වෙන tags හොයාගන්න නම් ඔයාලා ගොඩක්ම ඔයාලගේ Play Store එකට ගිහිල්ලා vidig application එක, ඒ වගේම TubeBuddy application එක download කරගත්තා නම් මේ දෙකින්ම ඔයාලට rank වෙන tags හොයාගන්න පුළුවන්. මෙතනින් ගිහිල්ලා ඔයාලට title එක search කරා නම් ඊට අදාළ tags ටික ඔයාලට මෙතනින් මේ application හරහා ඔයාලට දෙනවා. ඊට පස්සේ ඔයාලට rank වෙන tags heavy පහසුකම මේ මගින් ඔයාලට ලබලා දී තියෙනවා. මේ වගේම කොහොමද ඔයාලා professional thumbnail එකක් හදාගන්නේ කියලා තමයි ඊළඟ ප්‍රශ්නේ. මෙතෙන්දී ඔයාලා Pixel Lab Sinhala photo editor හරහා professional thumbnail එකක් ඔයාලගේ videos වලට අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන්. මම හිතන්නේ මේ වීඩියෝ එක පුරාවටම ඔයාලා එකතු වෙලා ඔයාලා YouTube එකේ අලුත් content creator කෙනෙක් හැටියට කටයුතු කරද්දී මොන වගේ application ද ඔයාලා use කරන්න ඕනේ කියලා හරියට ඉගෙන ගන්න නැති. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු යමු. හැම දිනකටම තෙරුවන් සරණයි.